Hello guys, කාලෙකින් වීඩියෝ අප්ලෝඩ් කරන්න හිතුවා. ඉතින් අද පිළිගන්නවා ට්‍රික් ෂිෆාන් YouTube channel එකට. අද අපි ඒක නෙමෙයි මුගේ රැවුලයි මැච්චද දිග. what the guys වීඩියෝ එක දික් වෙන නිසා කෙලිම වීඩියෝ එකට යන්න අපි. කෙලිම යන්න එපා හැබැයි. එහෙමද? වාගේ එනකන් හිටියේ. Hey, Big Smoke, it's me, Carl. Chill. ඇතිනේ දැන්වත් වීඩියෝ එක පටන් ගමුනේ. This needs to stop now. Oh. ගයිස් එහෙනම් අද අපි බලන්න යන්නේ ෂෝට්කට් කේස් ටිකක්. ඒ කියන්නේ වැඩි පොපියුලර් නැති මවුස් එක කැඩුන වෙලාවට මට ගොඩක් යූස්ෆුල් වෙන ෂෝට්කට් කේස් ටිකක්. මේ ටික මං හිතන්නේ ඔයාලා එකක් දෙයක් හරි දන්නවා ඇති. දන්නේ නැති ඒවා දැනගන්න වෙන. එහෙනම් ගයිස් අපි යන් අපි පළවෙනි ෂෝට්කට් කී එකට. අද කියා දෙන්න පළවෙනි එක තමයි ටැග් බාර් එකේ තියෙන එක සිලෙක්ට් කරගන්න කොහොමද මවුස් එක නැතුව ෂෝට්කට් කී එකකින්. ඒ කී එක තමයි guys Windows key plus T ටැග් බාර්. Windows key plus T එබුවම ඔයාලට පේනවාද මේ YouTube සිලෙක්ට් වුණා. IT ඔබන්න එහාට කොටුවෙන් කොටුව පයින්නවා. ඔහොම පයින්නවා. ඔහොම අපිට අවශ්‍ය කාවට පස්සේ ගියා. ඊට පස්සේ enter ඔබා ගත්තා. enter ඔබුවම ඕපන් වෙනවා guys. දෙවෙනි විදියට guys අපි මේ ඔයාලට පෙන්වන්න යන්නේ ෆුල් ස්ක්‍රීන් තියෙන ටැබ් එකක් Restone Down කරලා මිනිමයිස් කරලා දාන්න පුළුවන් එක ෂෝට්කට් එකක. ඒකෙන් මේ වැඩ දෙකම කරගන්න පුළුවන්. ෆුල් ස්ක්‍රීන් තියෙන එකක් Restone Down කරලා මිනිමයිස් කරන්න. ඒක ඔයාලට ඔබන්න තියෙන guys Windows key එකයි down key එකයි. down key එකයි Windows key එකයි එකපාරක් එපුවත් restore වෙනවා. දෙපාරක් එපුවත් මේ මිනිමයිස් වෙනවා. ඔයාලට මේ පේනවාද දැන්? මම දැන් ඔබන්න යන්නේ ඔය එකපාරක් එපුවා restore වුණා. තව පාරක් එපුවා මිනිමයිස් වෙලාම ගියා guys. එච්චරයි. යටට යනවා නම් අපි අපේ කොබලවල මොකද්ද වෙන්නේ කියලා. එන්නේ නෑ අහෝ මොකද්ද මේ Windows එක? what the ඊළඟ එක විදියට අපි ගෙනත් තියෙන්නේ lag වුණොත් එහෙම හිටපු ගමන් PC එක system එක lag වුණ ගමන් ඔයාලා කොහෙලත් ඕපන් කරගන්න ඕනේ Taskmanager එක. මොකක් හරි එකක් ක්ලෝස් කරගන්න බැරුව ස්ටක් වෙලා lag වෙලා තිබ්බා. ඒක ෂෝට්කට් කී එකකින් කොහොමද ඕපන් කරගන්නේ කියලා ඔයාලට පේනවා ඇති. මම මුකුත් තිබුණේ නැහැ. ආවා Taskmanager එක. මේක ඕපන් කරගන්න guys ඔයාලා බලන්න ඕනේ Control Shift Escape එක. Control Shift Escape. ඒක ඔබ ගමන් ඕපන් වෙනවා guys. ඊට පස්සේ ඔයාලට alt එක ඔබාගෙන එකක් ඩවුන් කරලා එක ඔබ ගමන් මුලින්ම ඕපන් වෙලා තියෙන්නේ ක්ලෝස් වෙනවා guys. ඒක මම පෙන්වන්න කියන මේ ෂෝට්කට් කී මේන් එක විතරක් පෙන්වන්න නිසා. Oh my god! ඊළඟ එක තමයි ඕපන් වෙලා තියෙන වින්ඩෝ එකක් ක්ලෝස් කරගන්න ෂෝට්කට් කී එකයි. ඒ ෂෝට්කට් කී එකෙන්ම PC එක ඕෆ් කරගන්න පුළුවන්. දැන් මම ඔයාලට ඕපන් කරන්නම් හෙන්න ගොඩක්. හැම එකක්ම ඕපන් කරන්න මෙතන මෙන්න මෙහෙම. හරි මම ඔක්කොම ඕපන් කරගත්තා. ඕපන් කරලා ඔයාලා දැන් ඔබන්න ඕනේ alt F4 ලැප්ටොප් එක ගන්න alt ෆන්ක්ෂන් බටන් එක F4 ඔක්කොම ක්ලෝස් වුණාට පස්සේ ආයෙත් alt F4 බුවත් ඔයාලට මේ වගේ ටැබ් එකක් පෙන්නනවා. මෙතනින් ඔයා OK දී ගත්ත ගමන් shutdown වෙනවා. මෙතන ඒකට ඕන එකක් select කරගන්න පුළුවන්. select කරලා OK දුන්න ගමන් shutdown වෙනවා. ඔයාලට තියෙන alt F4 enter එකක් ඕපු ගමන් off. මේක දැනගත්ත කියන්නේ ඔයාලට start එකට ගිහිල්ලා එතනින් shutdown කරන්න ඕනේ නැහැ. සමහර අයගේ start එකට යන්නත් බෑ lag වෙනවා. ඒව ඕනේ නැහැ. alt F4 එපුවපු ගමන් enter දුන්නා. විනාඩියක් ඇතුළත shutdown වුණා. ඒක එච්චරයි guys. Nice. මේක නම් guys ගොඩක් පොපියුලර් එකක්. ඒ කියන්නේ ගොඩක්ම නෙවෙයි පොඩ්ඩක් පොපියුලර්. ඔයාලා දන්න සමහර විට මේක Windows Explorer open කරගන්න හැටි. මේකට ඔයාලා බලන්න ඕනේ Windows key plus E. මේ වගේ open වෙනවා guys. ඔයාලට ඒ කියන්නේ mouse එක left වුණ වෙලාවක ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන්. තව තියෙනවා මේ අපිට ඕනනම් guys shortcut key එකක් හදාගන්න පුළුවන් අවශ්‍ය විදිහට. ඒක ඕනි නම් කමෙන්ට් එකක් දාන්න. මම ෂෝට් වීඩියෝ එකක් ගේන්නම්. මට අයිඩියා එකක් තියෙයි ෂෝට් වීඩියෝස් ගේන්න. ෂෝට් වීඩියෝ එකකින්ම කියලා දෙන්නම්කෝ. Got it! එහෙනම් guys අදට වීඩියෝ එක නවත්තනවා.
මොනවාරි ප්‍රශ්නයක් තියෙන නැත්නම් මොනවාරි දැනගන්න තියෙනම් කමෙන්ට් එකක් දාන්න. ඒක නෙමෙයි අද වීඩියෝ එක ගැන මොකෝ හිතන්නේ. අද පොඩ්ඩක් එඩිටිං වැඩි ඒ වගේ සීන් ගොඩක් තියෙන මේ වීඩියෝ එකේ. ගොඩක් දේවල් වෙනස් කරා. කොහොමද වීඩියෝ එක? කමෙන්ට් එකක් දාගෙන යන්න guys. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, අමතක නැතුව subscribe කරන්න. එහෙනම් අපි ගියා. ආයෙත් හම්බෙමු තව වීඩියෝ එකකින්. ටඩා. පාරෙන් ඉවතට යයිදෝ මම නම් අහකට විසිවෙයිදෝ දැන් හදවත පුපුරයි තරහින් සෙනෙහස පතු ඇගෙන් උණුහුම නොලැබෙයිදෝ දැන් හදවත විඳ දුක මෙතරම් ඇයි මෙලෙස කරන්නේ